තමයි බලන්න වටිනම තැනක් තමයි මේ අපි ඉන්නේ අතර මේ උඩ හරිය. අයිබෝන් යාළුවනේ ඉතින් සුන්දර යුරෝපයේ YouTube channel එකට ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපි Zürich city එකේ ඉන්නේ ස්විස්ලන්ඩ් වල. ඉතින් අපි ජර්මනියේ ඉඳලා කිලෝමීටර් 670ක් විතර ආවා. ඇවිත් Zürich city එකේ තියෙන නොවැටල් කියන හොටල් එකේ නැවතුණා. ඉතින් අපේ දෙවෙනි දවස අද අපි අද හිතාගෙන ඉන්නවා Zürich lake එක බලන්න යන්න. අපිට විනාඩි 10ක් 15ක් වගේ අපි නැවතලා ඉන්න තැන ඉඳලා යනවා. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද Zürich lake එකේ තියෙන සුන්දරත්වය කියලා. ඉතින් අපි ඉදිරියට ගිහිල්ලා බලමු අපිත් එක්ක එකතු වෙන්න අපේ වීඩියෝ එක බලන්න කියලා ඔබ සියලු දෙනාටම ආදරෙන් ඉල්ලීමක් කරනවා. ඔන්න අපි ඇවිල්ලා ඉන්නේ Zürich lake එක බලන්න. ඉතින් ස්විස්ලන්ඩ් වලට ආවහම ඉතාලම ලස්සනම තැනක් තමයි බලන්න වටිනම තැනක් තමයි මේ Zürich lake එක. ඉතින් බෝට් රයිඩ් එකක් යන්නත් අවස්ථාව තියෙනවා. මේ පැත්තේ කොහොමද පේනවා මේ යොක් වගේ තියෙන්නේ. ඉතින් සෑහෙන පිරිසක් බලන්න ඉන්න අතනින් ටිකට් අරගෙන ඔයගොල්ලන්ගේ ටයිම් එක අනුව පැය දෙකක් කැමති ටයිම් එකක් ඕලන් ඉන්න පුළුවන්. වැඩි මුදලක් කියන්නේ නැහැ. ඒකේ ප්‍රයිස් එකක් තිබුණේ යුරෝ 6ක් විතර වෙන්නේ 1 hour වලට කියලා. ඉතින් ටූරිස්ට් වලට එන හැම කෙනෙකුටම බලන්න යන්න තියෙන වටිනම තැනක් තමයි මේ Zürich lake එක. දැන් තියෙනවා මේ Zürich Fahrt Lake Zürich Cruise එකක් තමයි මේක තියෙන්නේ. මේ තියෙන ලේක් එකේ අපි ඉන්නේ අතර මේ උඩ හරිය උඩ Zürich Uppbeat කියන තැන. Viele Leute können Sie sich nicht vorher informieren und etwas anschauen. Entweder gehen Sie යන්න පුළුවන්. අපි මේ පටන් ගන්න තියෙන්නේ මෙතනින්. ඔයගලන්ට මේ රයිඩ් එක මෙතනින් මේ blue line එක, yellow line කැමති එකක් ඔයගලන්ට තෝරගන්න පුළුවන් යන්නේ ඒක. මෙතන ටිකට් එකක් අරන් බලමු. Nein, das kostet 26. Haben Sie Vollgas? Das würde nützen. ටිකට් එක මේ 8.80ක් වෙනවා මේ පැය එකමාර. ළමයිට ෆ්‍රී අවුරුදු 5ක්. සෙකන්ඩ් ක්ලාස්. ගිහලා බලමු නේ.
ඉතින් යාළුවනේ අපි බෝට් රයිඩ් එක පටන් ගත්තා. ඉතින් බෝට් රයිඩ් එක පටන් ගත්තම අපිට දැනෙන විශේෂ දෙයක් තමයි ගොඩාක් සංචාරකයෝ පිට රටවල් වල ඉඳලා වුන් මේ සමයකේ ගොඩාක් ට්‍රැවල් කරන්න ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් අපි වගේ අපි ජර්මනි ජීවත් වෙන්නේ. ඉතින් ජර්මනි ඉඳලා ස්විස්ලන්ඩ් වලට ගොඩක් දුර නෑ. පැය 6මාරක් වගේ තමයි වෙන්නේ මේ ෂූරිස් සිටි එකටම. ඉතින් අපිත් ඇවිල්ලා ඉන්නවා. ඒ වගේම ගොඩාක් සංචාරකයෝ ඇවිල්ලා ඉන්නවා. ඉතින් මේ බෝට් රයිඩ් එක ගොඩක් අයගේ ජනප්‍රිය අංගයක් බවට පත් වෙලා තියෙනවා ෂූරිස් ලේක් එකේ බෝට් රයිඩ් එක කියන්නේ. ඉතින් අපි පැය 1මාරක රයිඩ් එකක් තමයි තෝරගත්තේ. ඉතින් අපිට කාලෙත් ඕන නිසා කැමති නම් පැය 4මාරක ට්‍රිප් එකක් යන්නත් පුළුවන්. බෝට් රයිඩ් එකක් නැත්නම් මේ ක්‍රූස් රයිඩ් එකක් තෝරගන්නත් පුළුවන්. ඒක පැය 4ක් පුරාවට මේ කිලෝමීටර් 49ක් දිග ෂූරිස් ලේක් එක යනවා. ගමන් කරනවා. ඉතින් ඒ ස්ථාන නැත්නම් ස්ටොප්ස් 25ක නවත්තනවා. ඉතින් කැමති තැනකින් ඔබට මේකට ගොඩ වෙන්න පුළුවන්. කැමති තැනකින් ඔබට වැස යන්නට පුළුවන්. ඉතින් අපි තෝරගත්තේ පැය 1මාරක බෝට් රයිඩ් එක. ඉතින් අපි යන රයිඩ් එක ස්ටොප්ස් 7ක නවත්තනවා. එම තමයි මේ අපේ ටුවර් එක කියන්නේ. ඉතින් අපිට කැම තියෙනවා. කැමති කෙනෙකුට ගන්න පුළුවන්. මිලදී ගන්න පුළුවන්. අපිත් අපේ බබාලත් එක්ක ඉතින් ස්නැක් එකක් ගත්තා. ඒ අත්දැකීම් විඳ ගන්න පුළුවන්. ඉතින් වටේටම කඳු වැටිකින් වට වෙලා තියෙන මේ ෂූරිස් ලේක් එක ස්විස් ඇල්ප්ස් වලින්. ඉතින් ඒක හරිම සුන්දර ජනක අත්දැකීමක්. විශේෂයෙන්ම කියන්න පුළුවන් මේ සමයකේ බොහෝ දෙනා කැමති මේ වෝටර් ස්පෝර්ට් කරන්න. ඉතින් වෝටර් ස්පෝර්ට්ස් කියන හැම ඉසව්වක්ම නැත්නම් හැම ක්‍රීඩා අංගයක්ම මේගොල්ලන් කරනවා මම දැක්කා. මොකද ස්විමින් විතරක් නෙමෙයි. ඉතින් බොඩි බෝඩින්, පැඩල් බෝඩින්, බෝට් රයිඩින් කරන්න පුළුවන් හැම ස්පෝර්ට් එකම මේ කාලේ වුන් කරනවා. මොකද විශේෂයෙන්ම සමයක වුන්ට හරිම විනෝද ජනකයි. ඉතින් ඒ අත්දැකීම වුන් විඳ ගන්නවා. මොකද සමය වින්ටර් එකේ වුන් වින්ටර් ස්පෝර්ට්ස් වල යෙදෙනවා. නමුත් ඉතින් ගොඩක් අය මෙහි කැමති අර සන්ෂයින් එකට නැත්නම් මේ හිරු එළියත් එක්ක ඔවුන්ගේ බොඩිය නිරාවරණය කරලා ඉන්න. ඉතින් ඒකයි ගොඩක් වෙලාවට මෙහි සීත රටවල් වල සංචාරකයින් ශ්‍රී ලංකාවට වගේ එන්නේ. ඔවුන් හරිම කැමති මේ බීච් එකට මේ හිරු එළියට. ඉතින් මේකේ මේ මොවුන් උපරිම මේ ප්‍රයෝජනය ගන්නවා කියලා අපිට පැහැදිලිව පේනවා. ෂූරිස් ලේක් එකේ ප්‍රධානම දෙයක් තමයි මේ ජලය හරිම පිරිසුදුයි. මේක සිටි එකක තිබුණත් උදාහරණයකට ලංකාවේ බේරවැව ගත්තොත් අපිට පුළුවන් ද බහැලා නාන්න. කට්ටියක් නම් නෑව තමයි ළඟදී. නමුත් ඇත්තටම ඒකේ වතුර බොන්න තියා හිතන්නවත් බෑ. දැන් මේ ෂූරිස් ලේක් එක හරිම පිරිසුදුයි. වතුර බොන්න උනත් පුළුවන් කියලා තමයි තියෙන්නේ. හොඳම අත්දැකීමක් විඳ ගන්න. ෂූරිස් එන අය ෂූරිස් ලේක් එකේ බෝට් රයිඩ් එකක් යන්න අමතක කරන්න එපා. නැත්නම් යුරෝ 7ක් වගේ වෙන්නේ පැය 1මාරකට. ඉතින් ඒක හොඳ අත්දැකීමක්. ස්විස් ට්‍රැවල් පාස් එක ගැන කතා කරොත් ඇත්තටම ට්‍රේන් එකේ එන කෙනෙකුට නැත්නම් බස් එකේ එන කෙනෙකුට යුරෝපයේ අනිත් රටක ඉඳලා ස්විස්ලන්ඩ් විසිට් කරන්න එන ටූරිස්ට් කෙනෙකුට නැත්නම් අපේ ලංකාවේ කෙනෙකුට ට්‍රේන් එකේ එනවා නම් වැදගත්ම ගන්න ඕන පාස් එකක් තමයි ස්විස් ට්‍රැවල් පාස් එක කියන්නේ. ඉතින් ඒක ඔබ ඉන්න දවස් ගාන අනුව තීරණය කරන්න පුළුවන්. ඒක දවස් 2 ඉඳලා තියෙනවා. ඉතින් ඒක තමයි වටිනම පාස් එක ස්විස් ට්‍රැවල් පාස් එක. ඉතින් ඒක ස්විස්ලන්ඩ් වල තියෙන හැමතැනම කියන්නේ මුළු රටේම ඇවිදින්න පුළුවන්. ට්‍රේන් එකේ යන්න පුළුවන්. ඊට අමතරව බස් වල ට්‍රෑම්ස් වල බෝට්ස් වල තියෙන හැම බෝට් එකක් පවා ෆ්‍රී ඒ ටිකට් එකට. ඊට අමතරව තව ඔබ කේබල් කාස් වල යනවා නම් එතකොට නැත්තම් ඔබ යුරෝප් වලට එම යනවා නම් ඉන්ටර්ලාකන් වගේ හාඩ් කුල්ම් වගේ යනවා නම් ඉතින් ඒ වගේ ඒවට වෙනම අය කරනවා. ඉතින් ඒ අය කරන ඒ වගේ half price එකක් තමයි ගන්නෙ මේ ස්විස් ට්‍රැවල් පාස් එක තියෙනවා නම්.
ඉතින් ඒක නිසා ට්‍රේන් එකේ නායට ලාභම විදිහ තමයි මේ ස්විස් ට්‍රැවල් පාස් එක ගන්න එක. අර ඩේ ටිකට් එකක් හරි නැත්නම් එහෙම එදිනදා ටිකට් එකක් ගන්න එක හරිම පාඩුයි. ඉතින් යාළුවනේ අපි social media platforms වල ඉන්නවා. ඉතින් Facebook, Instagram, YouTube ඉතින් අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. අපි like කරන්න, follow කරන්න, අපේ සුන්දර යුරෝපය YouTube channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලීමක් කරනවා. ඉතින් අපිත් එක්ක දිගටම රැඳී ඉන්න, අපේ videos බලන්න. ඉදිරියට තව videos එකතුවක් එනවා ස්විස්ලන්තේ. ඉතින් like කරන්න, follow කරන්න කියලා ආදරෙන් ඉල්ලීමක් කරනවා. ජනගහනය ගත්තොත් මේ සූරික් සිටි එකේ ලක්ෂ 4ක් පමණ ජීවත් වෙනවා. රටේම මිලියන 8.6ක් වගේ ජීවත් වෙන්නේ. ජනගහනයේ භාෂා 4ක් කතා කරනවා වුන්. භාෂා 4 තමයි ජර්මන්, ෆ්‍රෙන්ච්, රෝමන්, ඉතලි කියන භාෂා 4 තමයි ඒගොල්ලන් යූස් කරන්නේ. භාෂා 4ම වුන් එක එක ප්‍රදේශවලට නැත්නම් රටවල් වලට කිට්ටු වෙද්දී තියෙන සිටිස් වල කතා කරනවා. ඉතින් ඊට අමතරව මේ සිටි එකේ සූරිච් සිටි එකේ සහ ස්විට්සර්ලන්තේ බොහෝ දෙනෙක් ඉංග්‍රීසිුත් කතා කරනවා. ඒක නිසා සංචාරකයන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕන කෙනෙකුට එන කෙනෙකුට කතා කරන්න ඒගොල්ලන්ට හැකියාව තියෙනවා ඉංග්‍රීසි මාධ්‍යනොත්. ඉතින් ඒක ගොඩක් ලොකු ඇඩ්වාන්ටේජ් එකක් ට්‍රැවල් කරන අයට. දානම කාරණාව තමයි ඉතින් ස්විස්ලන්තය ගැන කතා කරනකොට උන් බැංකින් ඇන්ඩ් ෆයිනෑන්ස් ගත්තාම ලෝකයේ ප්‍රධානම ඉන්ඩස්ට්‍රියක් විදිහට තමයි උන්ගේ බැංකින් ඇන්ඩ් ෆයිනෑන්ස් සඳහන් වෙන්නේ. ඊට අමතරව ඔවුන් ස්විස් වොච් එක සහ ස්විස් චොකලට් මුළු ලෝකෙම ප්‍රසිද්ධයි සහ මුළු ලෝකෙම ආධිපත්‍ය රඳවාගත් ප්‍රධාන පෙළේ ව්‍යාපාර. ඉතින් ඔවුන්ගේ ප්‍රධාන ඉන්කම් ගලාගෙන එනවා ඒ ඉන්ඩස්ට්‍රි වලින්. ඊට අමතර Google සමාගමේ ප්‍රධාන ශාඛාව ඇමරිකාවට අමතරව පිහිටලා තියෙන්නේ මේ ෂූරිස් කියන සිටි එකේ සහ ස්විට්සර්ලන්තේ. ලෝකයේ දැවැන්ත සමාගම් වල බ්‍රාන්චස් මෙහි පිහිටලා තියෙනවා. Apple, IBM වගේ. ආනොෆ් ස්ට්‍රාස කියලා ස්ට්‍රාස එකක් තියෙනවා. ඒක තමයි ලෝකේ තියෙන මිල අධිකම භාණ්ඩ ගන්න පුළුවන් නැත්නම් බ්‍රෑන්ඩඩ් ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන් ස්ට්‍රීට් එකක්. ඒකට බානොෆ් ස්ට්‍රාස කියලා කියන්නේ. ඒකේ බානොෆ් කියන්නේ අතරම ස්ටේෂන් එක, බානොෆ් එකට යන පාර ස්ට්‍රීට් එක. බානොෆ් ස්ට්‍රාසේ මිල අධිකම භාණ්ඩ ඔබට ගන්න පුළුවන් ෂූරිස් සිටි එකට ආවොත් ඔබ කැමති නම් බලන්න හැමදේම කරන්න යන්න පුළුවන් මේ පැත්තට. ඉතින් තවදුරටත් අපි මේ ෂූරිස් සිටි එකේ වීඩියෝ එකක් අරන් එනවා ඉදිරියේදී. ඉතින් මේ ෂූරිස් සිටි එක ගැන කතා කරමු. ඉතින් යාළුවනේ අදට අපේ ෂූරිස් ලේක් එකේ ටුවර් එක මෙතනින් අවසන් වෙනවා. ඉතින් හෙට අපි හිතන් ඉන්නවා ආයෙත් ෂූරිස් සිටි එකට එන්න, විශේෂයෙන්ම ලින් චොකලට් ෆැක්ටරි බලන්න, හෝම් ඔෆ් චොකලට් නැත්නම් චොකලට් මියුසියම් එක බලන්න. සහ ඒත් එක්කම බැඳුණු දෙයක් තමයි මේ ආදරය, චොකලට්ුයි ආදරය අතර ලොකු බැඳීමක් තියෙනවා. ඉතින් අපි හිතන් ඉන්නවා ආදරයේ පාල්ම නැත්නම් ලව් බ්‍රිජ් එකක් තියෙන්නේ මේ ෂූරිස් සිටි එකේමයි. ඉතින් ඒකත් බලන්න එන්න හිතාගෙන ඉන්නේ හෙට දවසේ. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. නමුත් අපි තව වීඩියෝස් වලින් ඉදිරියේදී මුණ ගැහෙමු. ඔබ කැමති නම් අපේ වීඩියෝස් වලට අපේ YouTube channel එක, සුන්දර යුරෝපයේ YouTube channel එක subscribe කරන්න, like කරන්න. ඉතින් අපේ comments කරන්න, අපේ page වලට ආදරෙන් ඉල්ලීමක් කරන ගමන් අදට ඔබෙන් සමු ගන්නවා. අපි ඉදිරියේදී තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් එතෙක් ඔබට ජය වේවා.